Mahesh Talk YouTube channel එකට එකතු වෙලා ඉන්න යාළුවෝ හැම කෙනෙක්ම ආයිබෝන් කියලා පිළිගන්නවා. ඉතින් අද මම කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ ටිකක් අලුත් විදිහේ දෙයක් ගැන. ඒ තමයි මගේ අතේ අද තියෙනවා Samsung J2 Core කියන මොඩල් එකේ ෆෝන් එකක්. ඉතින් අද මම ලැහැත්ති වෙන්නේ මේ ෆෝන් එකේ ඩිස්ප්ලේ එක ගලවන්න. අපි බලමු කොහොමද J2 Core ෆෝන් එක ගලවන්නේ කියලා. හරි මම හිතනවා ඔයාලට මේ වීඩියෝ එක ගොඩක් වැදගත් වෙන්න ඇති කියලා. ඉතින් ඔයාලටත් මේ වීඩියෝ එක ගැන සතුටක් තියෙනවා නම් තව කෙනෙකුට බලන්න ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඒ වගේම තාමත් Mahesh Talk YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම Mahesh Talk YouTube channel එක subscribe කරන්න. පල්ලෙහා තියෙන රතු පාට බටන් එක press කරන්න. ඉතින් අදට ගිහින් එන්න හැම කෙනෙකුටම සුබ දවසක්.